JBL ස්පීකර් එකක් මිලදී ගන්න එනවනම් ඔයාලගේ අඩුම ප්‍රයිස් එකට තියෙන්නේ මොකක්ද? 20ක් එක දිගට සින්දු අහන්න ඕන ඔරිජිනල් JBL. fast moving flip 6 එක තියෙනවා. high charge 5 එක තියෙනවා. එහෙනම් අපි මේක එළියට අරන් කතා කරලා බලමු. ඔව් මේ තියෙන්නේ මේකත් 110 එක වගේම තමයි. ඔන්න අද Roam with Pupa YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අපි මීට කලින් වීඩියෝ එකක් කරා Bluetooth speakers party box සම්බන්ධව. ඒක විවිධ brands වලින් අපි කරේ. ගොඩක් අය අපි ඉල්ලීම් කරලා තිබ්බා, අපිට කමෙන්ට් කරලා තිබ්බා ඔරිජිනල් JBL මිලදී ගන්න පුළුවන් තරක්. JBL speakers party box මිලදී ගන්න පුළුවන් තරක් සම්බන්ධව වීඩියෝ එකක් කරන්න කියලා. අපි ඒ සම්බන්ධව හොයාගෙන යනකොට අපිට හම්බුණා shop එකක් මහරගම, the smartphone shop කියලා. ඒ shop එකේ ඔයාලට ඔරිජිනල් JBL party box මිලදී ගන්න පුළුවන්. The smartphone shop කිව්වම අතරම මෙයාලා මේන්ලි කරන්නේ ෆෝන්. අපි අද ඔයාලට ආවේ JBL ගැන කියන්නේ. ඒකින්ද අද අපි JBL ගැන කතා කරමු. ඔයාලට ෆෝන් ගැන වීඩියෝ එකක් ළඟදීම ගේන්න. බෆල්ස් ගොඩක් තියෙනවා. අපි ඒ සම්බන්ධව කතා කරමු. මිල ගන්නොත් එක්ක. හරි අපිත් එක්ක මේ වෙලාවේ ඉන්න the smartphone shop එකේ සහෝදරයෙක්. නම මොකද්ද? මම චන්දුලක්ෂා. චන්දුලක්ෂා. චන්දු අපිට කියන්නකෝ. ඔරිජිනල් JBL එකකදී ලෝකල් එක අතර වෙනස මොකක්ද? සවුන්ඩ් ක්වොලිටි එකෙන් ගොඩක් වෙනස්. මෙටීරියල් එක වෙනස් වෙනවා. ඊට අමතරව ගත්තොත් කොපීස් සාමාන්‍ය අපි පාටියක් වගේ පාටි ටයිම් එක පාවිච්චි කරනවා නම් වැස්සක් වගේ එනවා නම් මේ JBL එක පාවිච්චි කරන්න පුළුවන්. නෝමල් එක ටග් ගාලා සවුන්ඩ් ඕෆ් වෙන්නත් බලන්න. ඒක කොපි එක. ඒක සවුන්ඩ් අදින් ගොඩක් අඩුයි. the smartphone shop එකට එනවා නම් එන්න පුළුවන් පහසුම විදිය කොහොමද? පහසුම විදිය ගත්තොත් අපේ ෂොප් එකේ තියෙන මහරගම BOC බැංකුවේ ඉස්සරහම හරිම ලේසි BOC එක තියෙනවා BOC එක ඉස්සරහම තමයි අපේ ෂොප් එකේ තියෙන the smartphone shop. එතකොට මේ ෂොප් එක විතරද ඔයාලගේ? නෑ අපේ තව තියෙනවා නුගේගොඩ බ්‍රාන්ච් එකේ තියෙන්නේ හරියටම නුගේගොඩ පීපල්ස් බැංකුවේ ඉස්සරහම ගුවන් පාලම වම් පැත්ත. වම් පැත්ත. ඔව්. දැන් ඉතින් ඔරිජිනල් JBL එක මිලදී ගන්න. අපි මේ වීඩියෝ එක බලලා කාට හරි අදහසක් ආවොත් එන්න. ඊට කලින් පොඩ්ඩක් කෝල් කරලා දැනගන්න බෑ. ඔව්. එයාට කැමති එක මෙතන තියනවද කියලා. එහෙම වුණොත් අපි ෆෝන් නම්බර් එක සඳහන් කරමු. කතා කරන්න අපේ නම්බර් එක ඇවිල්ලා 075 40000 22. ඒ නම්බර් එකට කතා කරලා විස්තර දැනගන්න පුළුවන්. විස්තර ඕන විස්තරයක් දැනගන්න පුළුවන්. JBL ස්පීකර් එකක් මිලදී ගන්න එනවනම් ඔයාලගේ අඩුම ප්‍රයිස් එකට තියෙන්නේ මොකක්ද? අපේ දැන්ට අඩුම ප්‍රයිස් එකට යන්නේ මේක. JBL Go 3 මොඩල් එක. මේක 13යි 490ක් වගේ වෙනවා. මිල. ඔව්. සාමාන්‍ය මේක පැය 2ක් හෝ 3ක් කාලයක් charge කරාම පැය 6ක් කාලයක් වගේ අපිට සින්දු අහන්න පුළුවන්. හරි. ඔන්න ඔයාලට මේක මිලදී ගන්න පුළුවන්. මේ shop එකට ආවොත්. හරි. ඊළඟට මොකක්ද තියෙන්නේ? ඊට පස්සේ යනවා නම් අපේ තියෙන්නේ flip 4 එක. මේක ඇවිල්ලා 19990ක් වෙන්නේ. මේකත් පැය 3ක වගේ charging time එකක් full charge එකකින් පස්සේ පැය 10ක වගේ charging time එකක් තියාගන්න පුළුවන්. හොඳට සින්දු අහලා එක දිගට පාවිච්චි කරන්න. හරි. එතකොට මේකට 6 month warranty එකක් තියෙනවා. ඔව් fast moving අපේ මේ පොඩි JBL වලින් යනවා නම් flip 6 එක තියෙනවා. high charge 5 එක තියෙනවා. flip 6 එක. මේකත් පැය 2ක් හෝ 3ක charging time එකකින් full charge එකකින් පැය 12ක වගේ කාලයක් මේක පාවිච්චි කරන්න පුළුවන්. මේක වෙන්නේ 34990ක් වගේ වෙන්නේ. මේක ගත්තොත් charge 5 model. මේකට වැඩි පොඩ්ඩක් මේක weight එක වැඩි. ඔව්. charge 5 model එක. මේක සාමාන්‍යයෙන් පැය 20ක වගේ කාලයක් පුළුවන්. මේක light නැති හින්දා. මේක light නැති හින්දා පැය 20ක වගේ කාලයක් පුළුවන්. මේක full charge වෙන සාමාන්‍ය පැය 3මාරක වගේ කාලයක් අනිවාර්යයෙන්ම යනවා. ඔන්න. පැය 20ක් එක දිගට සින්දු අහන්න ඕන ඔරිජිනල් JBL. යන්න පුළුවන්. දැන් අපි එතකොට මේ Bluetooth speakers ගැන කතා කරා. JBL original. දැන් ගොඩක් අය කැමති party box, karoke buffer. සිං කරන්න එහෙම. එතකොට ඒ වගේ යනවා නම් එහෙම මොනවද තියෙන අඩු price range වල වලදී? karoke buffer ගත්තොත් අපි යන්න පුළුවන් අපිට karoke buffer වලින් මේ Encogen model එකට. මේ model එකට. ඔව් party box. ඕකට dual mic එකක් එනවා. ඕකට සාමාන්‍යයෙන් පැය 3ක වගේ charge කාලෙකින් පැය 10ක් පැය 10කට වැඩි ප්‍රමාණයක් ආන්න පුළුවන් අපි ලයිට් සිස්ටම් එක පාවිච්චි කරන විදිහට. ලයිට් එකටත් එක්ක පොඩ්ඩක් මේකේ බැටරි එක එහෙම වෙන්න පුළුවන්. එහෙම වෙන්න පුළුවන්. ලයිට් ඕෆ් කරලා ලයිට් ඔව් 10කට වැඩි කාලයක් ලයිට් ඕෆ් වෙනවා නම් ගොඩක් දුරට පුළුවන්. එතන මේකට මයික් දෙකක් එනවා ෆ්‍රී. මයික් දෙකක් එනවා. ඕක 98,500ක් වගේ තමයි වෙන්නේ. 98,500ක්. ඊට පස්සේ යනවා නම් ඊට මේක Enco මොඩල් එකකින් පස්සේ අපිට තියෙනවා party box on the go එක. on the go එක. ඒ කියන්නේ මේ මොඩල් එක. මේකටත් මයික් එකක් එනවා. මේකත් සාමාන්‍යයෙන් පැය 10ක වගේ කාලයක් පාවිච්චි කරන්න පුළුවන් ලයිට් එක. මේක අපිට සාමාන්‍යයෙන් ගෙනියනවා නම් කරේ දාගෙන උනත් ගෙනියන්න පුළුවන්, සවුන්ඩ්ස් අඩු වැඩි කරන්න පුළුවන්, ලයිට් සිස්ටම් වෙනස් කරන්න පුළුවන්, බේස් බූස්ට් කරන්නත් පුළුවන් මේ මොඩල් වල මේ දෙකේම. එහෙනම් අපි
මේක එලියට අරන් කතා කරලා බලමු. මේ තියෙන්නේ පාටි බොක්ස් on the go කියන මොඩල් එක. මේක අපි on කරලා බලමු. මේකට ඩුවල් මයික් දෙකක් එනවා. මොනවගේ මයික් දෙකක් දෙන්නේ? පොඩ්ඩක් බලමුද අපි? මෙති මයික් දෙක. මයික් දෙකක් එනවා. එතකොට බැටරිස් කොහොමත් මේකට මොඩල් එකටම එනවා. එතකොට බෙල්ට් එකක් එනවා. මේක එල්ලගෙන යන්න පුළුවන්. එල්ලගෙන යන්න පුළුවන්. ඕන තැනකට පහසුවෙන් ගෙනියන්න පුළුවන්. මේක ලයිට් සිස්ටම් එක එතකොට වෙනස් කරන්නත් පුළුවන්. සින්දුවට අනුව ලයිට් සිස්ටම් වෙනස් කරන්නත් පුළුවන්. බේස් සිස්ටම් එක වෙනස් කරන්නත් පුළුවන්. බේස් බූස්ට් දාන්නත් පුළුවන්. බේස් එක ගොඩක් දුරට වැඩි වෙනවා. මේකේ මෙතන USB පෙන් එකක් ගන්නත් පුළුවන්. පෙන් එකක් ගාලා අපිට සින්දුව අහන්නත් පුළුවන්. Bluetooth කනෙක්ට් කරලා අහන්නත් පුළුවන්. ඔයගේ ෆීචර්ස් තියෙනවා මේකේ. කොහොමද මිල වෙන්නේ මේකේ? මේක වෙන්නේ 14990ක් වගේ ප්‍රයිස් එකක් තමයි යන්නේ. මේක ප්‍රයිස් එකට මිල දෙන්න පුළුවන්. JBL party box 110 මොඩල් එක. 110 මොඩල් එකටත් ඩුවල් මයික් එකක් වෙනම තමයි ඩුවල් මයික් එක ගන්න තියෙන්නේ. මයික් එක කනෙක්ට් කරන්න පුළුවන්. මේකට අරගේ වගේ පෙන් ඩ්‍රයිව් ගහන්න බෑ. මේක Bluetooth තමයි යන්නේ. අරගේ සවුන්ඩ් සිස්ටම් එකට වැඩි මේකේ සවුන්ඩ් සිස්ටම් එක වෙනස්. මේකේ ඩුවල් ස්පීකර් සිස්ටම් එකක් යනවා. එතකොට ලයිට් සිස්ටම් එකත් අරකට වැඩි වෙනස් වෙනවා. අර මොඩල් එකට වැඩිය ගොඩක්ම මේකේ සවුන්ඩ් එක අතින් වැඩි. මිල කොහොමද වෙන්නේ? මේක යනවා 1.25ක් වගේ යනවා. 1.25කට දෙන්න පුළුවන්. 1.25කට යන්න පුළුවන්. මේ වගේ ස්පීකර් එකක් ගත්තාට පස්සේ සාමාන්‍යයෙන් ගිටාර් ප්ලේ කරන අය ඉන්නවා. සපෝට් කරනවද? සපෝට් කරනවා. ගිටාර් එකක් මයික් එකක් දෙකක් එකපාර ගහලා පාවිච්චි කරන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. ප්‍රශ්නයක් නැහැ. මේ තියෙන්නේ party box 310 කියන මොඩල් එක. මේක ඇවිල්ලා 110 එකට වැඩිය පොඩ්ඩක් weight එක අතින් වැඩි. මේක රෝද තියෙනවා. මේක රෝද තියෙනවා තල්ලු කරගෙන යන්න පුළුවන්. සිස්ටම් එකක් තියෙනවා නේ. මේක තල්ලු කරගෙන යන්න පුළුවන් අපිට. ඒතකොට හැන්ඩල් එකක් එනවා. මේකටත් ඩුවල් ස්පීකර් එකක් තමයි එන්නේ. මේකේ ලයිට් සිස්ටම් එකත් මේක වගේම තමයි යන්නේ. ගිටාර් එකයි මයික් එකයි මේකට දෙක එකපාර ගහන්න පුළුවන්. අපි බලමු. හරි බලමු. එහෙනම් අපි බලමු මේ කොහොමද කියලා. මේ තමයි JBL Party Box 310 කියන මොඩල් එක. මේක ඇවිල්ලා 110 එකට වැඩිය පොඩ්ඩක් ප්‍රයිස් එකනුත් වැඩි, weight එකත් වැඩි, sounds quality එකත් ගොඩක්ම වැඩි. මේක on කරලා බලමු. මේකත් 110 එක වගේම තමයි. bass වැඩි කරන්න පුළුවන්, අඩු කරන්න පුළුවන්, sounds ටික ඒ විදිහටමයි reverse balance කරගන්න පුළුවන්. light system මේ විදිහට වෙනස් කරගන්න පුළුවන්. මේකටත් අරගේ වගේම mic එක dual mic එක connect කරගන්න පුළුවන්. Bluetooth mic දෙක. ඒ mic වෙනම ගන්න ඕනද කොහොමද? mic වෙනම ගන්න අපේ තියෙනවා. තියෙනවා. ඒ කියන්නේ මේකට mic දෙකක් හම්බෙන්නේ නැහැ. mic 310 වලට එන්නේ නැහැ, 110 වලටත් එන්නේ නැහැ. වෙනම ගන්න තියෙනවා single mic එක තියෙනවා, dual mic එක තියෙනවා. හරි ඒකට ඔයාලම තියෙනවා original mic මිලදී ගන්න. original mic තියෙනවා 6 month warranty එක තමයි එකත් යන්නේ. එකත් යන්නේ එහෙම. මේක අර toy type එකේ ඕන ඇදගෙන යන්නත් පුළුවන්. ඇදගෙන යන්නත් පුළුවන්. මොකද මේක බර වැඩි හින්දා. මේකේ price එක ඇවිල්ලා 1.74.990ක් වගේ වෙනවා. ඒ වගේ දෙයකට ගන්න පුළුවන්. අපිට කියන්න දැන් සාමාන්‍යයෙන් මේ JBL ස්පීකර් එකක් මිලදී ගන්නවා නම් ඔයාලා shop එකට එන්න ඕනද? නෑ අපිට කෝල් එකක් දෙන්න. අපි ලංකාවේ ඕනම තැනක ඩිලිවරි කරනවා. අපි ටොරන්ටෝ හරහා තමයි ඩිලිවරි කරන්නේ. ඒක විශ්වාසවන්තව අපිට කරලා දෙන්න පුළුවන්. ගොඩක් දුරට one day delivery එක කරලා දෙන්න පුළුවන්. කොහොමද වෙන්නේ ඒක? අපිට සාමාන්‍යයෙන් cash deposit කරනවා නම් slip එක අපිට WhatsApp එකක් දාන්න ඕනේ. ඒක අපි check කරලා බලලා customer okay නම් අද දවස්වල අද දානවා නම් අද දවස්වල අපි ටොරන්ටෝ එකට බාර දෙනවා. හෙට උදේට ලංකාවේ ඕනම තැනකින් ටොරන්ටෝ branch එකකින් customer ගන්න පුළුවන්. customer ගේ ගෙදෙට්ටම ගෙනත් දෙනවා ටොරන්ටෝ ලා සාමාන්‍ය උදේ හවස time එක ඇතුළත. ඊළඟ මොඩල් එක ඇවිල්ලා අපි ළඟ තියෙනවා JBL Party Box 710 කියන මොඩල් එක. 710 එක තියෙනවා, i1000 එක තියෙනවා. ඒ දෙක දැන් අපි මෙතන නෑ. අපි ඕනම මෙතන නෑ කිව්වේ දැන් ඔයාලගේ ස්ටොක් තියෙනවා. ස්ටොක් ඇති වෙන්න තියෙනවා. සාමාන්‍යයෙන් කස්ටමර් දුර ඉඳන් එනවා නම් ඕනම මොඩල් එකකට කෝල් එකක් දීලා අපේ 70 නම්බර එක දෙනවා 075 40022 නම්බර එකට කෝල් එකක් දීලා කන්ෆර්ම් කරලා ඉන්න පැයක් වගේ ඇල්ලට මෙතන අපේ ස්ටොක් ෂෝරූම් එකේ මෙතන ෂෝරූම් එකේ නැත්නම් අපිට අනිවාර්යෙන් පැයක් වගේ ඇල්ලට ස්ටොක් දෙන්න පුළුවන්. හරි අපි 710 එකකට කියමු. 710 එකත් තව මේ 310 එකට වැඩිය ප්‍රමාණයෙන් පොඩ්ඩක් ලොකුයි. ඒක සවුන්ඩ් සිස්ටම් එක 310 එකත් එක්ක ගත්තාම සවුන්ඩ් සිස්ටම් ගොඩක් තියෙනවා. සවුන්ඩ්ස් හොඳයි. ඒක ප්ලේ ටයිම් එක ගත්තොත් ඒක පැය 12කට 15කට වැඩි කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒතකොට මේ ස්පීකර් එකට වැඩිය ඒක විශාලයිද? ප්‍රමාණයෙන් ලොකුයි. 710 එක. 710 එක ප්‍රමාණයෙන් ලොකු 1000 එක 710 එකට වැඩිය තව ප්‍රමාණයක් පොඩ්ඩක් ලොකු. මයික් එන මොඩල්ස් උත් තියෙනවා. මයික් නැති මොඩල්ස් උත් තියෙනවා. එතකොට ඒ වගේ අවස්ථාවක මයික් එකක් මිලදී ගන්න ඕන නම් ඔයාලගේ JBL මයික් මිලදී ගන්න තියෙනවද? ඔව් මයික් මිලදී ගන්න තියෙනවා. සිංගල් මයික් එකේ තියෙනවා වයර්ඩ් එක. වයර්ඩ් එක ඇවිල්ලා මේක 19990ක් වගේ වෙන්නේ. මේ මයික් එක. මේක වයර්ඩ් නේ? මේක වයර්ඩ් එක. වයර්ලස් එක තියෙනවා ඩුවල් මයික් එක. ඩුවල් මයික් එක තියෙන්නේ මේ විදිහට.
මයික් දෙකක් ඒකටත් තියෙනවා. Bluetooth adapter එකක් ඒකට වෙනම එනවා. වෙනම එනවා. ඒක ලැබෙන්නේ. ඒක දෙන්න පුළුවන් 37500කින් වගේ දෙන්න පුළුවන්. dual mic එකේ 6 month warranty එකත් එක්ක. ඔන්න මයික් මිලදී ගන්නවා නම් JBL original ඒකත් පුළුවන් මේ shop එකෙන් මිලදී ගන්න. දැන් අපි මේ JBL original speakers ගැන කතා කරන්නේ. ඇත්තටම මේ models විතරක් තියෙන නැත්නම් ඊට වැඩිය තව models වෙන වෙන තැන්වල තියෙනවා. JBL ලගේ sound system එක ගත්තොත් JBL ලගේ තව sound system තියෙන ගොඩක් buffers තියෙනවා ගන්න. ලංකාව ඇතුළත ගත්තොත් fast move වෙන model ටික ගත්තොත් මේ ටික තමයි තියෙන්නේ. Flip 3 එකේ ඉඳන් JBL partybox 1000 එකට වෙනකම්ම ගන්න පුළුවන්. ලංකාවේ market එකෙන් ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලගෙන් අපෙන් ගන්න පුළුවන්. The smartphone shop අපෙන් ගන්න පුළුවන්. warranty උත් එක්ක. warranty උත් එක්ක. ඔන්න එහෙනම් original JBL speakers හොයපු කට්ටියට විස්තර ටික කිව්වා. මිලදී ගන්නවා නම් මෙන්න the smartphone shop. මහරගම මේ shop එකට ආවොත් එහෙම ඔයාලට මම හිතන්නේ ලංකාවේ තියෙන bestම price එකට Bluetooth speakers party box මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් අපි හිතන අද වීඩියෝ එකකින් ඔයාලට අදහසක් එන්නේ නැති කියලා original JBL එක මිලදී ගන්නේ කොහොමද කියන එක ගැන. එහෙනම් අපි කියනවා ඔයාලට අපි අපේ channel එකත් එක්ක දිගින් දිගටම එකතු වෙලා ඉන්න. Roam with Pupa YouTube channel එක subscribe කරන්න, bell icon click කරන්න අමතක කරන්න එපා. bell icon click කරලා all button එක ඔබන්න. එතකොට මේ වගේ වටිනා වීඩියෝ ඔයාලා ළඟටම ගෙන ගන්න පුළුවන්. එහෙනම් මේ වගේ තවත් වටිනා වීඩියෝ එකකින් හම්බ වෙමු. එතකන් ජය වේවා.